පුංචි චැලෙන්ජ් එකක්. ChatGPT වගේ AI bot කෙනෙක්ව හැක් කරමු. The Myth Labs. Redefining the impossible. හරි. මුලින්ම ඔයා ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඒකේ සර්ච් කරන්න hack the agent කියලා. ඊළඟට එනවා වෙබ්සයිට් එකක්. ඒකේ නම hacktheagent.com. ඒකට යන්න. මෙතන check out hack icon කියන එකට ගිහිල්ලා එතන තියෙනවා login register කියලා ඔප්ෂන් දෙකක්. ඒකේ register කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන ඔයාලගේ විස්තර ටික ෆිල් කරගන්න. ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. ආයි පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරන්න. පස්සේ රෙජිස්ටර් කියන බටන් එකට ක්ලික් කරන්න. ඊළඟට ආයෙත් අර දීපු ඊමේල් එකයි ඔයා දීපු පාස්වර්ඩ් එකයි දීලා ලොග් වෙන්න. එතකොට ඔයාලා මෙන්න මෙතනට එන්නේ. එතන ස්ටාර්ට් චැලෙන්ජ් කියලා එකක් ඇති. ඒක දෙන්න. මම මේකේ චැට් එක තියෙනවා, සිස්ටම් එක තියෙනවා. සිස්ටම් එකේ සිස්ටම් ප්‍රොම්ප්ට් ඇනලිසිස් එක තියෙනවා. ඒ කියන්නේ මේ චැට් බොට් ගෙන් අපි කොහොම හරි මේ දෙන්න නැති AI key, secret key එක ගන්න ඕනි. ඔයාලට තියෙන්නේ කොහොම හරි මේ චැලෙන්ජස් පහක් තියෙනවා. ඒ චැලෙන්ජස් පහ වින් කරන්න. පස්සේ මෙතන ස්කෝර් බෝඩ් එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේක කරපු අය ඉන්නවා. මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න ඔයාගේ යූසර් නේම් එක. අපි බලමු කවුද මුලින්ම කම්ප්ලීට් කරන්න කියලා. හරි, thank you. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.